ඉතින් මෙන්න මේ ෆෝන් එක. ඉතින් මේ ඩිවයිස් එක ගැන කතා කරලා ඉතින් ඔයාලට ශ්‍රී ලංකාවේ ගොඩක් දුරට බජට් රේන්ජ් එකට සාපේක්ෂව මේ ෆෝන් එක ඔයාලට මිලදී ගන්න පුළුවන්. ඉතින් කොහොමද ෆෝන් එකේ තියෙන බෑක් ඩිසයින් එකේ තියෙන ලුක් එක මේ ෆෝන් එකේ තියෙන ප්‍රයිස් එකත් එක්ක පර්ෆෝමන්ස් කොහොමද කියන එක ගැන ඔයාලට අයිඩියක් ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ වීඩියෝ එකෙන් බලා ගන්න පුළුවන්කම තියෙන්නේ realme c35 ස්මාර්ට්ෆෝන් එකේ ස්පෙસિෆිකේෂන්ස් වීඩියෝ එක. ඉතින් ඔයාලට වීඩියෝ එක අවසානයේ ශ්‍රී ලංකන් ඇවරේජ් ප්‍රයිස් දැනුවත් කරන්න මොන වගේ ගානකටද මේ ෆෝන් එක ගන්න පුළුවන්කම තියෙන්නේ කියන එක ගැන හරි ඉතින් වෙල්කම් ටු විසාබ්‍රෝ YouTube channel. ඉතින් අනිවාර්යයෙන්ම මෙන්න මේ YouTube channel එක නම් විසාබ්‍රෝ YouTube channel එක subscribe කරන්න. ඉතින් මුලින්ම ෆෝන් එකේ ඩිසයින් එක සහ බොඩි මැටීරියල් එක ගැන කතා කරොත් ඔයාලට glass front එකක් සහිතව glowing back design එකක් තමයි ඉතින් ඔයාලට මේ ෆෝන් එකෙන් ගන්න පුළුවන්කම තියෙන. ඉතින් ඔයාලට සාමාන්‍ය විදියට plastic frame එකක් සහ plastic back side එකක් තමයි ඉතින් මේ device එකනොත් ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් ෆෝන් එකේ camera setup එක. ඉතින් camera setup එක ගැන කතා කරොත් ඔයාලට සාමාන්‍ය Apple ෆෝන් එකක් copy කරන්න පුළුවන්කම හැකියාව තියෙන device එකක් විදිහට recommend කර ගන්න පුළුවන් මේ ෆෝන් එකේ තියෙන camera setup එක. ඉතින් ඔයාලට camera option එකක් බලා ගන්න පුළුවන් flash light එක සහිතව. ෆෝන් එකේ වාට ෆ්‍රේම් එකක් අතින් ගත්ත තුනත් වාට ෆ්ලැට් ෆ්‍රේම් එකක් තමයි මේ ඩිවයිස් එකෙන් ගන්න පුළුවන්කම තියෙන්නේ. ස්ලිම් ෆ්ලැට් ෆ්‍රේම් එකක් ගන්න පුළුවන්කම තියෙන. සාමාන්‍ය විදිහට වාට ප්ලාස්ටික් ෆ්‍රේම් එකක් සහ ප්ලාස්ටික් බෑක් සයිඩ් එකක් තමයි මේ ඩිවයිස් එකෙන් ගන්න පුළුවන්කම තියෙන්නේ. ෆෝන් එකේ බර අතින් වාට ග්‍රෑම් 189ක යුක්ත බරක් ගන්න පුළුවන්කම තියෙන මේ ෆෝන් එකෙන්. ෆෝන් එකේ ෆ්‍රේම් එකේ වාට thickness වගේ විදිහට වාට ෆ්ලැට් ෆ්‍රේම් එකක් සහිතව බලා ගන්න පුළුවන්කම තියෙන. thickness වගේ විදිහට වාට 8.1ක මිලිමීටර් thickness වගේක් ගන්න පුළුවන්කම තියෙන මේ ෆෝන් එකේ ෆ්ලැට් ෆ්‍රේම් එක සහිතව ඩිසයින් එකෙන්. ඒ වගේම තමයි ෆෝන් එකේ දකුණු පැත්තේ ෆ්‍රේම් එක. ඉතින් දකුණු පැත්තේ ෆ්‍රේම් එක ගැන කතා කරලා ඔයාලට පවර් බටන් එක බලා ගන්න පුළුවන්කම තියෙනවා. පවර් බටන් එකත් එක්කම තමයි ඉතින් ඔයාලට සයිඩ් මවුන්ට් ෆින්ගර්ප්‍රින්ට් සෙන්සර් එක මේ ඩිවයිස් එකෙන් ගන්න පුළුවන්කම තියෙන්නේ. ෆෝන් එකේ වම් පැත්තේ ෆ්‍රේම් එක. ඉතින් වොලියුම් අප් ඩවුන් බටන් දෙක සහ ඉතින් ඔයාලට SIM brake එක බලා ගන්න පුළුවන්. ඉතින් SIM brake ගැන කතා කරලා ඔයාලට dual SIM slot එකක් තමයි ඉතින් මේ ඩිවයිස් එකෙන් ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් ඔයාලට SD card එකකුත් අමතරව පාවිච්චි කරන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඔයාලට 1 TB දක්වා SD card එක පාවිච්චි කරන්න පුළුවන්කම හැකියාව තියෙනවා max out. ඒ වගේම තමයි ෆෝන් එකේ උඩ සයිඩ් එකේ නම් අපිට කිසි දෙයක් බලා ගන්න පුළුවන්කම හැකියාවක් නැහැ. යට සයිඩ් එක ගැන කතා කරොත් ඔයාලට 3.5mm jack එක noise cancellation microphone එක main microphone එක සහ type C port එකට අමතරව ඔයාලට speaker බලා ගන්න පුළුවන්. හරි ඉතින් ඔන්න ඔය දේවල් තමයි ෆෝන් එකේ ඔයාලට design එක සහ body material එක ගැන ඉතින් ප්‍රධාන details ටික idea ගන්න දැනුවත් කරන්න තියෙන්නේ. ඒ වගේම තමයි මේ ෆෝන් එකේ display එක. ඉතින් අපි display පැත්තට ගියොත් එහෙම Infinity V cutout එකෙන් තමයි ඉතින් ඔයාලට selfie cam එක display එක ඉතින් මේ ෆෝන් එකෙන් ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් ඒ වගේම තමයි අඟල් 6.6ක HD IPS LCD display එකක් තමයි ඉතින් ඔයාලට මේ ෆෝන් එකෙන් ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් ගැටලුවක් නැහැ මොකද budget එකට එන device එකක් නිසා. මේ වගේම තමයි ඉතින් ඔයාලට 60 Hz refresh rate එකක් මේ display එකෙන් ගන්න පුළුවන්කම හැකියාව තියෙනවා. ඉතින් ඔයාලට smooth විදිහට ෆෝන් එක පාවිච්චි කරන්න පුළුවන්කම හැකියාව තියෙන මෙන්න මේ refresh rate එක හරහා display එකේ brightness අගය ගැන කතා කරලා ඔයාලට 480ක brightness අගයක් ගන්න පුළුවන්කම හැකියාව තියෙනවා. සාමාන්‍ය maximum විදිහට auto විදිහට ඔයාලට HBM 600ක නිස් brightness අගයක් ගන්න පුළුවන්කම හැකියාව තියෙනවා. ඒ වගේම තමයි screen color එකේ විදිහට 16.7 million screen color එකක් ඉතින් මේ device එකෙන් ගන්න පුළුවන්කම හැකියාව තියෙනවා. ඒ වගේම තමයි ඉතින් ඔයාලට 184ක screen resolution එකක් සහ ෆෝන් එකේ display එකේ resolution විදිහට ඔයාලට 1080x2408ක පික්සල් අගයක් ගන්න පුළුවන්කම තියෙනවා. aspect ratio එක විදිහට ඔයාලට 20.9ක ratio එකක් සහ 401ක ppi density එකක් display එකෙන් ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මේ ෆෝන් එකේ එන්නේ budget range එකට තියෙන device එකක් විදිහට ඔයාලට ගැටලුවක් නැහැ. display එකේ ඔයාලට හොඳ quality එකක් ගන්න පුළුවන්කම හැකියාව තියෙනවා. ඉතින් display එකේ protection එක විදිහට ඔයාලට panda glass protection එක තමයි ඉතින් මේ device එකෙන් ගන්න පුළුවන්කම තියෙන්නේ. හරි ඉතින් ෆෝන් එකේ hardware. ඉතින් hardware ගැන කතා කරොත් ඉතින් ඔයාලට Android 11 ඉතින් ඔයා වීඩියෝ බලන වෙලාව වුණ software update එක change කරලා තියන්න පුළුවන්කම හැකියාව තියෙනවා. ඒ වගේම version එක විදිහට realme UI 2.0 version එකෙන් ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මේ ෆෝන් එකේ chipset එක. ඉතින් chipset එක ගැන කතා කරොත් මේ ෆෝන් එක වලට ගන්න පුළුවන්කම තියෙන budget range එකට එන device එකක් විදිහට. ඉතින් අපිට realme C30 එකේ සහ C33 එකේ ඉතින් මෙන්න මේ chipset එකම තමයි ගන්න පුළුවන්කම තියෙන. ඉතින් මේ ෆෝන් එක වලට බලා ගන්න පුළුවන්කම තියෙන. ඉතින් මේ ෆෝන් එකේ ඔයාලට Unisco chipset එක තමයි ගන්න පුළුවන්කම තියෙන්නේ. Unisco Tiger T616 12 nanometer chipset එක තමයි ඉතින් ඔයාලට මේ ෆෝන් එකෙන් ගන්න පුළුවන්කම හැකියාව තියෙන. මොකද මේ ෆෝන් එක budget එකට එන device එකක් නිසා ඉතින් ඔයාලට ලොකුවට වරදක් කියන්නේ සාමාන්‍ය MediaTek වගේ තිබ්බනම් ගොඩක්ම දුර චුට්ටක් හරි ඔයාලට හොඳ performance ටිකක් ගන්න පුළුවන්කම හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේ තමයි මේ ෆෝන් එකේ CPU එක විදිහට octa-core 2x 2.0 GHz Cortex CPU එකක් සහ GPU එක විදිහට ඔයාලට Mali G57 MP1 version එකෙන් තමයි ගන්න පුළුවන්කම තියෙන්නේ.
ඉතින් ඔයාලට සාමාන්‍ය විදිහට ගේම් ප්ලේ කරන්න පුළුවන්කම හැකියාව තියෙනවා. ඉතින් ඔයාලට PUBG Free Fire වගේ normal විදිහට ප්ලේ කරන්න පුළුවන්කම හැකියාව තියෙනවා. ඉතින් මෙන්න මේ chipset එක හරහා ඉතින් මේ ෆෝන් එකේ ඔයාලට කලර්ස් දෙකකින් යුක්තව මිලදී ගන්න පුළුවන්කම හැකියාව තියෙනවා. glowing black සහ glowing green කලර් එකෙන් ගන්න පුළුවන්කම හැකියාව තියෙනවා. කලර්ස් දෙකකින් යුක්තව. හරි ඉතින් ෆෝන් එකේ internal storage එක. ඉතින් internal storage ගැන කතා කරද්දී ඔයාලට 1 TB දක්වා SD card එකක් අමතර පාවිච්චි කරන්න පුළුවන්කම හැකියාව තියෙනවා ෆෝන් එකේ. ඉතින් ෆෝන් එකේ RAM එක සහ storage ගැන කතා කරද්දී ඔයාලට 4GB RAM සහ ඔයාලට 6GB RAM version එකෙන් ගන්න පුළුවන්කම හැකියාව තියෙනවා මේ ෆෝන් එක. ඉතින් ඔයාලට 4GB RAM සහ 64GB internal storage එකක්, 6GB RAM සහ 64GB internal storage එකක්, 4GB RAM සහ 128GB storage එකක් සහ 6GB RAM සහ ඔයාලට 128GB storage එකක් ගන්න පුළුවන්කම හැකියාව තියෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි ඉතින් ඔයාලට version ටික බලා ගන්න පුළුවන්කම තියෙන්නේ RAM සහ storage එකේ විදිහට. හරි ඉතින් ෆෝන් එකේ camera setup එක. ඉතින් camera setup එක ගැන කතා කරද්දී ඔයාලට back cam එකේ camera setup එකේ ඔයාලට triple camera option එකක් බලා ගන්න පුළුවන්. ඉතින් camera setup එකේ ඔයාලට 50 megapixel ඔයාලට f1.8 වලින් 26 wide lens එකක් සහ 2 megapixel f2.4 macro lens එකක් සහ 0.3 megapixel f2.8 වලින් depth lens එකක් තමයි ඉතින් බලා ගන්න පුළුවන්කම තියෙන. ඉතින් ඔයාලට මේ ෆෝන් එකෙන් ultra wide lens එකක් ගන්න පුළුවන්කම හැකියාවක් නැහැ. තව features කීපයක් සහිතව සහ ඒ වගේම තමයි ඉතින් ඔයාලට video recording ගැන කතා කරද්දී ඔයාලට 180p 30fps දක්වා ඉතින් මේ ෆෝන් එකේ ඔයාලට cam එකෙන් video recording ගන්න පුළුවන්කම හැකියාව තියෙනවා. 180p 30fps දක්වා quality එකක් විදිහට වගේම තව features කීපයක් සහිතව සහ selfie cam එකේදී ඔයාලට Sony sensor එකක් තමයි ඉතින් ගන්න පුළුවන්කම තියෙන. megapixel 8ක f2.0 26 wide lens එකක් ගන්න පුළුවන්කම හැකියාව තියෙන. තව features කීපයක් සහිතව සහ HDR mode එක සහිතව සහ video recording ගැන කතා කරද්දී ඔයාලට 720p 30fps දක්වා ඉතින් ඔයාලට video quality එක selfie cam එකෙන් ගන්න පුළුවන්කම හැකියාව තියෙන. තව features කීපයක් සහිතව. ඉතින් ඒ වගේ තමයි ෆෝන් එකේ sensor ගැන කතා කරද්දී ඔයාලට side mount fingerprint sensor එකක් තමයි ඉතින් මේ device එකෙන් ගන්න පුළුවන්කම තියෙන face ID පහසුකම සහිතව. ඉතින් ෆෝන් එකේ ඔයාලට අමතර sensor ගැන කතා කරොත් accelerometer එක, gyroscope sensor එක සහ proximity sensor එක, compare sensor එක බලා ගන්න පුළුවන්. realme c35 ඉතින් ඔන්න ඔය දේවල් ටික තමයි ඉතින් ඔයාලට ප්‍රධානම D-test ටික ඔයාලට දැනුවත් කරන්න තියෙන. ඉතින් මෙන්න මේ device එකේ තියෙන ඉතින් අර අනිවාර්යයෙන්ම ප්‍රධාන D-test ටිකදී අනිවාර්යයෙන්ම battery capacity උනන්දුවක් දක්වන්න ඕනේ. ඉතින් ඔයා අනිවාර්යයෙන්ම මෙන්න මේ YouTube channel අලුත් කෙනෙක් නම් විසාබ් YouTube channel එක subscribe කරලා channel එකත් එක්ක එකතු වෙන්න. ඉතින් ෆෝන් එකේ battery capacity ගැන කතා කරොත් ඔයාලට milliampere 5000 කිව්වොත් battery capacity එකක් තමයි මේ device එකෙන් ගන්න පුළුවන්කම තියෙන්නේ. ගැටලුවක් නැහැ budget එක ගන්න device එකක් විදියට. ඒ වගේම තමයි ඉතින් ඔයාලට 18 watt fast charging device එකෙන් ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඔන්න ඔය දේවල් ටික ෆෝන් එකේ දැනුවත් කරන්න තියෙන. ඉතින් ඔයාලට 18 watt fast charging ගන්න පුළුවන් මේ ෆෝන් එක. ඉතින් මේ ෆෝන් එකේ price එක. ඉතින් price එක ගැන කතා කරොත් ඔයාලට මේ ෆෝන් එක colors දෙකකින් යුක්තව ගන්න පුළුවන්කම හැකියාව තියෙන. ඒ වගේ තමයි RAM management දෙකකින් යුක්තව ගන්න පුළුවන්. ඉතින් මේ ෆෝන් එකේ price එක විතර ඔයාලට සාමාන්‍ය ශ්‍රී ලංකාවේ budget range එකට අයිති වෙන device එකක් විතර recommend කරගන්න පුළුවන්. ඉතින් මේ ෆෝන් එකේ ඔයාලට price එක දැනුවත් කරන්නේ ශ්‍රී ලංකාවේ ප්‍රශ්න තිබ්බ price එක නේ. එහෙම නැත්නම් ප්‍රශ්නත් එක්ක තිබ්බ price එක නෙවෙයි. ඔයාලට පරණ price එක තමයි idea ගන්න පුළුවන්කම තියෙන රුපියල් 30000කට. ඉතින් මේ ෆෝන් එක ඔයාලට රුපියල් 30000කට වගේ price එකකට තමයි ඉතින් ඔයාලට පරණ price එක මම ID එකක් දෙන්න. ඉතින් ඔයා වීඩියෝ බලන වෙලාව price එක change වීමක් වෙන්න ඉඩ තියෙනවා. ඉතින් අනිවාර්යයෙන් ඒක දැනුවත් කරන්න ඕනේ. ඉතින් ඔයාලට ශ්‍රී ලංකාවේ පරණ price එකට තමයි ඉතින් මේ device එක ගන්න පුළුවන්කම තියෙන price එක තමයි ඉතින් ඔයාලට දැනුවත් කරන්නේ. 30000කට තමයි ඉතින් මේ device එක ඔයාලට ගන්න පුළුවන්කම තිබ්බේ පරණ price එක විදිහට. හරි ඉතින් ඔන්න ඔය දේවල් තමයි ෆෝන් එකේ ඔයාලට ප්‍රධාන D-test ටික දැනුවත් කරන්න තියෙන. ඉතින් ඔයා අනිවාර්යයෙන්ම ID එකක් ගත්තා නැති මේ channel එක අලුත් කෙනා විසාබ් YouTube channel එක subscribe කරන්න. ඉතින් තවත් සුපිරි මෙන්න මේ වගේ සුපිරි ෆෝන් review එකකින් ඉතින් ඔක්කොම මුස්සන්න ඇඳේ පිටයි පරිස්සමෙන්ම ඉන්න.